එකටම උඹ ඔය කතා කරන විදිය වෙනස් කරගනි. මොන විදිය? බලන් ආදරය කරන කෙල්ලට කතා කරන කැත ඒකි චික් විතර. අනේ මගුලා කතා කරන්න එපා බා. ඇයි විතුමාව මගහරින්නේ? එයාට එහෙම කරන්න බෑ. එයා මට ආදරෙයි. ඒකිට මුළු නුවරම දන්නවනේ. උඹ හිතනවද වෙන හේතුවක් නැත්නම් එයා එහෙම කරයි කියලා? කෙල්ලෝනේ බා. කවුද දන්නේ අර විසල් එක පැනලා ගියාද කියලා? මේ උඹේ හක්ක තල්නවා බලාගනින්. ඔය බලු කතාව ආයේ කිව්වොත්. තලපන්. තලපන් ආ. විදු වෙනව නම් ඇති වෙන්න තලපන්. මම මොකද්ද බං දැන් කරන්නේ? මට ආව විතුකෝ. විදු උඹට හම්බ වෙනවා. උඹ පොඩ්ඩක් සිහියෙන් වැඩ කරපන්.